Hi guys, welcome back to my YouTube channel. In other video, I have a favorite hair mask. In the video, I have a good face mask. I have a hair mask. Especially, I have a product that I have purchased in the hair mask. I have a hair mask. ඒ වගේ වෙනදවසක කතා කරමු. ඒ වගේම තමයි අද මම මේ පෙන්නන හැම මාස්ක් එකක්ම ඔයාලට ලංකාවේ ගන්න තියෙන ඒවා. විශේෂයෙන්ම කොණ්ඩේ යන කොණ්ඩේ වැවෙන්නේ නැති කට්ටියටත් හොඳ මාස්ක් කීපයක් තියෙනවා. ඒ වගේම තමයි කර්ලි හෙයා තියෙන කෙනෙකුට ස්පෙෂලි පාවිච්චි කරන්න පුළුවන්. මොකද මට තියෙන කර්ලි හෙයා හින්දා අර ගොඩක් ඩ්‍රයි වෙන වෙලාවල්වලදී පාවිච්චි කරන්න පුළුවන් මාස්ක් එකකුත් තියෙනවා. ඉතින් බලමු මොනවද මේ මාස්ක් කියලා. ඉතින් පළවෙනි එක විදිහට මම මගේ most favorite mask එක පෙන්වන්න. මේක Estara කියන brand එකේ ඉන්නේ hair miracle mask එක. මම දැන් මේක පාවිච්චි කරන්න අරගෙන මාස දෙකක් තුනක් විතර වෙනවා. මේක directions විදිහට තියෙන්නේ සතියකට තුන් සැරයක් පාවිච්චි කරන්න කියලා. ඊට පස්සේ wash කරන්න shampoo and conditioner use කරලා. ඔයාලට කොණ්ඩේ යන ප්‍රශ්න තියෙනවා නම් එහෙම නැත්නම් මේ වගේ hair line එක reduce වෙන ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට try කරන්න පුළුවන් ඉතින් mask එකක් තමයි මේ mask එක. මම purchase කරන්න හේතුව තමයි මේක ශ්‍රී ලංකන් බ්‍රෑන්ඩ් එකක්. ලංකාවේ ගොඩක් අඩුයි මේ වගේ hair care products. ඒ කියන්නේ හොඳ quality එකේ හොයාගන්න ගොඩක් අමාරුයි. අර කලින් ගොඩක් කොණ්ඩේ ගියපු කෙනෙක් නෙවෙයි කොණ්ඩේ normally යන විදිහට තිබුණේ. නමුත් දැන් මම කාලයක් තිස්සේ videos වලට කොණ්ඩේ style කරනවා සතියකට දෙතුන් සැරයක් ඉතින් ඔවත් එක චුට්ටක් ඉතින් අර chemicals වලට මේ expose වෙන වැඩි වෙනකොට කොණ්ඩේ යන නිසා මම මේක අරගෙන try කරේ. මට කොණ්ඩේ යන එක control කරගන්න ගොඩක්ම උදව් වුණේ මේ hair mask එක. මේ මම මේක wash කරන්න පාවිච්චි කරේ body shop එකේ මේ banana range එකේ ඉන shampoo and conditioner දෙක විතරයි. ඊට අමතරව මේකත් එක්ක normally කොණ්ඩේ oil කරන දවසට කොණ්ඩේ oil කරා. ඊට අමතරව වෙන කිසිම දෙයක් මේකත් එක්ක පාවිච්චි කරේ නැහැ කොණ්ඩෙට. මම මේක purchase කරේ යාලගේ Instagram page එකක් තියෙනවා. ඒකට website එකක් තියෙනවා. ඒ website එකෙන් මම මේක purchase කරේ. ශ්‍රී ලංකන් brand එකක් විදිහට ඔයාලට ගන්න පුළුවන් best quality product එකක්. විශේෂයෙන්ම අර මං කියව ප්‍රශ්න තියෙනවා නම් ඉතින් ඒ brand එකෙන් නිකන් shampoos and conditioners එනවා නම් ඒක ගොඩක් හොඳයි. ඊළඟ mask එක තමයි ඔයාලට ගොඩක් dry hair එකක් තියෙනවා නම් ගොඩක් මේක curly hair එකක් තියෙනවා. frizzy hair, dry hair තියෙන කෙනෙකුට උනත් පාවිච්චි කරන්න පුළුවන් විදිහේ mask එකක් තමයි මෙන්න මේ වගේ. ඒක චුට්ටක් yellow color light එකට වැඩිය පේන්නේ නැහැ. කියන්නේ පොඩක් cream color වගේ. මේකේ නම ඇවිල්ලා the body shop brand එකේ මේ product එක banana truly nourishing hair mask එක. අර කිව්වා වගේ dry hair තියෙන කෙනෙකුට ගොඩක් හොඳයි. මම මේක පාවිච්චි කරන්නේ අර මේකෙම තමයි අර මං කලින් පෙන්නපු shampoo and conditioner මෙන්න මේ දෙක. මේ දෙකෙන් කොන්නේ හොඳට wash කරලා detangle කරලා කොන්නේ හොඳට පීරලා ඊට පස්සේ මේක apply කරනවා. මේක මුළු මේකේ scalp එකේ නම් මම වැඩි apply කරන්නේ නැහැ. කොණ්ඩේ කියන්නේ කොණ්ඩේ දිගට තියෙන ටික apply කරලා කොණ්ඩේ චුට්ටක් ඒක හොඳට absorb වෙන්න විනාඩි 5ක් 10ක් විතර තියලා wash කරලා wash off කරනවා. මේක හරිම සුවඳයි. කොණ්ඩේට apply කරාම හරිම නිකන් අර bubble gums තියෙන මේ banana flavored bubble gum ඒ වගේ සුවඳක් තියෙනේ. හරිම කොණ්ඩේට ගොඩක් සුවඳයි ඒක. ඒක කියන්නේ ආයි කොණ්ඩේ wash කරනකන් දවස් දෙකක් තුනක් වුණත් ඒක කොණ්ඩේ fragrance එක තියෙනවා. හරිම refreshing. ඊළඟ mask එක Palmer's brand එකේ ඉන hair mask එක. මේක hair food formula කියන නමින් තමයි තියෙන්නේ. එම මේකේ vitamin A, B, E and protein තියෙනවා. ඉතින් protein ගොඩාක් ඕනි healthy shiny look එකක් කොණ්ඩේට දෙන්න. ඉතින් මම ගෙදරදී හදාගන්න පුළුවන් protein mask ගැන වෙන වීඩියෝ එකක් කරන්න. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ස්කැල්ප් එකේ කොණ්ඩේ දෙකටම ඇප්ලයි කරන්න පුළුවන්. මේක ස්කැල්ප් ට්‍රීට්මන්ට් එකක් විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. මේක මගේ අලුත් බටල් එක. කලින් එක පොඩ්ඩක් කැත වෙලා ඉඳන් මම අලුත් එක පෙන්වන්න ගත්තා. ඉතින් මේක මෙන්න මේ වගේ චුට්ටක් ග්‍රීන් කලර්. මගේ මම තමයි මේකෙන් ගොඩාක් පාවිච්චි කරන්න ඕනේ නැහැ. හරියම පොඩ්ඩක් අරගෙන අතේ මෙහෙම රබ් කරනකොට ඉන්නේ ඔයිල් එකක් වගේ වෙනවා. ඊට පස්සේ කොණ්ඩේට හොඳට ඇප්ලයි කරන්න පුළුවන්. මම මේ මාස්ක් එක ඇප්ලයි කරන්නේ රෑට තමයි ඇප්ලයි කරන්නේ. ඒ කියන්නේ හිත කොණ්ඩේ වෂ් කරනවා නම් අද රෑට ස්කැල්ප් එකට කොණ්ඩේට ඔක්කොටම හොඳට ඇප්ලයි කරලා ස්කැල්ප් එක ම사ජ් කරලා කොණ්ඩේ ගොතලා නිවිය ගන්නවා. ඊට පස්සේ හිත උදේට කොණ්ඩේ වෂ් කරන්න පුළුවන්. එතකොට කොණ්ඩේට හොඳ නරිෂ්ඩ් ලුක් එකක් තියෙනවා. අර ෆ්‍රිසි ගතිය අඩු වෙලා. ඉතින් මේකත් මේක පාවිච්චි කරනවා නම් සාමාන්‍ය සතියක දෙපාරක් විතර පාවිච්චි කරත් හොඳටම ඇති. ඉතින් මේකත් හොඳ ට්‍රීට්මන්ට් එකක් කොණ්ඩේට ස්කැල්ප් එකට දෙකටම. ඊළඟ මාස්ක් එක L'Oreal brand එකේ ඉන්න extra ordinary oil mask කියන එක. Sorry, multi use mask කියන එක. ඉතින් මේක කලර් එක මෙන්න මේ වගේ
එකත් කලර් එක ක්‍රීම් බේජ් කලර් එකක් තියෙනවා. ඒ වගේම මේකේ නිකන් පොඩි ෂයින් එකක් තියෙනවා. මේක කොණ්ඩෙ ගාලා වොෂ් කරාට පස්සේ කොණ්ඩෙ පොඩි අර ඩස්ටි ෂයිනි ලුක් එකක් තියෙනවා. ඒක ගොඩක් ලස්සනයි. මේක මම ගොඩක්ම රෙකමෙන්ඩ් කරන්න කැමති ස්ට්‍රේට් හෙයා තියෙන කෙනෙකුට උනත් ගොඩක් හොඳයි. අර ස්ට්‍රේට් ෆ්‍රිසි හෙයා තියෙන කට්ටියටත් මේක ගොඩක් හොඳයි. හැබැයි අර කර්ලි ෆ්‍රිසි අර එක්ස්ට්‍රා ඩ්‍රයි වෙච්ච කර්ලි හෙයා එකකට මේක චුට්ටක් මදි වෙන්න පුළුවන්. ඊට වඩා ටිකක් නරිෂින් ප්‍රොඩක්ට් එකක් ඕනි වෙන්න පුළුවන්. ඉතින් නෝමලි ටිකක් පොඩි ඩ්‍රයි ගැතියක් තියෙන කොණ්ඩෙකට මේක හොඳයි. ටික හැදුව මේකත් අර බඩි ෂොප් බ්‍රෑන්ඩ් එකේ මාස්ක් එක වගේම කොණ්ඩෙ ෂැම්පු කරලා කන්ඩිෂනර් කරලා ඉවර වෙලා මේක ඇප්ලයි කරලා මුළු කොණ්ඩෙටම වොෂ් ඔෆ් කරන්න පුළුවන් විනාඩි 5ක් විතර තියලා. මේකත් ගොඩක් ලංකාවේ ෂොප්ස් වල ගන්න තියෙනවා, ඔය කොස්මෙටික්ස් එහෙම තියෙන ෂොප්ස් වලින්. මම ගත්තේ ග්ලෝ මාක් ෆුඩ් සිටි එකකින්. මම මේ දැකලා තියෙන කීල්ස් වලත් තියෙනවා, ඒ වගේම කූල් ප්ලැනට් වගේ ඒ වගේ තැන් වලත් තියෙනවා. ඒ වගේම මම හිතන්නේ මේක cosmetic.lk එකේ ඇති ඔයාලා ඔන්ලයින් පර්චේස් කරනවා නම්, ඒ වගේම බඩි ෂොප් බ්‍රෑන්ඩ් කියන එක obviously අරගේ වෙබ්සයිට් එකෙන් අරගන්න පුළුවන්. අන්තිම මාස්ක් එක මේ කර්න් කියන බ්‍රෑන්ඩ් කියන මාස්ක් එක. මේක නම් මම ගොඩාක් යූස් කරන ප්‍රොඩක්ට් එකක් නෙවෙයි අතරම. ඒ කියන්නේ මාස 3කට විතර සැරයක් පාවිච්චි කරනවා. මේක ස්ට්‍රේට් හෙයා කර්ලි හෙයා ඕනිම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් විදිහේ මාස්ක් එකක්. මේකේ නම ස්පා ක්‍රීම් බත් කියන ප්‍රොඩක්ට් එක. මෙන්න මේ මම ෆොටෝ එකක් දාන්නම් ඔයාලට බලන්න. ඉතින් මේක ලොකු ටබ් එකක් විදිහට තමයි එන්නේ. ඉතින් මගේ එක තාම එහෙමම තියෙනවා ගොඩක්. ඉතින් වැඩි මම මේකට මේක ටිකක් අර කිමිකල්ස් පැත්තට බර නිසා මම ලොකුවට මේක පාවිච්චි කරන්නේ නැහැ. කලින් කිව්වා වගේම ෂැම්පු කරලා කන්ඩිෂනර් කරලා ඊට පස්සේ හොඳට මේක ඇප්ලයි කරලා විනාඩි 5ක් 10ක් විතර තියලා වොෂ් කරන්න තියෙන්නේ. මේක ගොඩක් සැලොන්ස් වල එහෙමත් මම දැකලා තියෙනවා පාවිච්චි කරන. ඉතින් ගොඩක් හොඳයි ඒකත්. ඉතින් ඒවට අමතරව ඔයාට කොණ්ඩේ ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පර්ෆෙක්ට් ඉල් වගේ ෆුඩ් සප්ලිමන්ට් එකක් ගන්න පුළුවන්. පර්ෆෙක්ට් ඉල් එකේ ඔරිජිනල් එකත් හොඳයි. මම පාවිච්චි කරන ඔරිජිනල් එක. ඊට අමතරව එයාලගේ වෙනම හෙයා වලට වෙනම හොඳ සප්ලිමන්ට්ස් තියෙනවා පර්ෆෙක්ට් ඉල් එකේ. ඉතින් පර්ෆෙක්ට් ඉල් ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක පල්ලෙහ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක දාන්න. ඒකත් ගිහින් බලන්න. යා මාස්ක් පාවිච්චි කරනකොට මසාජ් කරන්න ඕනි විනාඩි 5ක් විතර. එතකොට ඒක ගොඩක් හොඳයි ස්කැල්ප් එකට. ඒක හොඳ පැනට්‍රේට් වෙන්න. ඉතින් මම මෙන්න මේ වගේ මේක මම ෂීන් එකෙන් තමයි ඕඩර් කරේ. මේක නිකන් සිලිකාන් මෙන්න මේ වගේ නිකන් අපේ රබර් එකක් වගේ. හරිම මසාජ් කරනකොට ඒක ගොඩාක් ස්කැල්ප් එකට හොඳයි. බ්ලඩ් සර්කියුලේෂන් එක වැඩි වෙන්න, ප්‍රොඩක්ට්ස් හොඳ පැනට්‍රේට් වෙන්න එහෙම ගොඩක් හොඳයි. ඒ වගේම තමයි මේක යූස් කරන්න බලන් කොණ්ඩේ දැන් ෂැම්පු කරලා ෂැම්පු අයින් කරනකොට ඒ බෂීන් එකෙන් බඩු ගන්න කෙනෙක් නම් මේ වගේ කස්ට්‍රයි කියලා බලන්න පුළුවන්. මීට අමතරව කොණ්ඩේ වැවෙන්න කරන්න පුළුවන් ටිප්ස් ගොඩක් තියෙන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක ගිහින් බලන්න. පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම ඒ ලින්ක් එකක් දාන්න. තමයි මම අද ඔයාලට අරගෙන ආපු ප්‍රොඩක්ට්ස් මම හිතනවා ඔයාලා කැමති වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් කරන්න, මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරන්න.